මගේ නම්බර් එක මේක. එතකොට අද මගේ නම්බර් එක මේක. 300. වැඩි. වැඩි? හරි. වෙනද පුරුදු විදිහට අද ඔයාම දිනන්නේ? ඔව්. අද මම දිනනවා. අද කොහොම හරි දිනනවා. මෙයා දිනයි කියලා හිතන කට්ටිය කමෙන්ට් එකක් දාන්නකෝ බලන්න. හරි. මගේ නම්බර් එක 225. වැඩි. හරි. ඔයාගේ 300 වැඩි කිව්වනේ. 400. අඩුයි. එතකොට ඔයාගේ නම්බර් එක 225 කිව්වනේ මං. 325. අඩුයි. ආ 100ක රේන්ජ් එකට ගත්තා. හරි. 350. අඩුයි. 295. වැඩි. ඔයාගේ 350 වැඩි කියලා කිව්වේ? අඩුයි. එහෙනම් 325. වැඩි. ආ හරි. ඔයාගේ නම්බර් එක එතකොට මට කියන්න 275. වැඩි. 330. වැඩි. ඔයාගේ නම්බර් එක 367. අඩුයි. අඩුයි. ඒක නෑ. හරි හරි එහෙනම් ගෙස් කරන්න. ආ හරි. ඔයාගේ 267. අඩුයි. ආ සෝරි. වැඩි. වැඩි. එතකොට මම හිතනවා මං දැන් දන්නවා ඔයාගේ නම්බර් එක. කීයද? 333. හරි. සීරියස්ලි? ඒක නම් හිත කියවන්න පුළුවන් එකක් තියෙන්නේ. මං දැක්කා 333 තියෙන ෆෝන් එකේ කොහෙද? ඒක නෑ ඇත්තටම මට තේරෙන්නේ ඔයා හිතන දේ. හරි ඔයාට දෙන්නම් මම එක චාන්ස් එකක්. ගෙස් කරන්න බලන්න. කිස් කරන්න කියලා කියන්නේ? ගෙස් කරන්න. ආ ගෙස් කරන්න. ඔයාගේ 269 කීයද? 303. එකයි අඩු. ඒක හිතලා තියෙන විදිය. එකේ? ඔව් 333. ඒකයි අර මැද එක. Oh no! 303. කමක් නෑ ඉතින් ඊළඟ පාරත් බලමු. මට පේනවා දිනන්න හම්බෙන්නේ නෑ වගේ මේක කවදාවත්. ඊළඟ පාර දෙනවා. ඊළඟ පාර දෙනවා. ඕකේ.